භාග්‍යවන්ත වූ මාසේ බක් මාසේ මිහිලිය දේපළ වෙළඳාම වෙතින් ඔබට මෙන්න අලුත් අවුරුදු තෑග්ගක් අරගෙන තමයි අද දවසේ අපි ඔබ හමු වෙන්න ආවේ. බදුල්ල නගර සීමාවේ. ඉතින් බදුල්ල නගරයට මේ ප්‍රධාන පෙළේ පාසල් වලට ආසන්න, රාජ්‍ය ආයතන වලට ආසන්නයේ තියෙන බදුල්ල කයිලගොඩ මන්සන්නෙල මීටර් 500ක් වගේ දුරකින් පිහිටා තිබෙන වටිනා භූමි භාගයක ඉදිකළ නිවසත් එක්ක තියෙන පර්චස් 12ක පමණ ඉඩමක්. ඔබට තවමත් ඔබ කුලියට ඉන්නවා නම් මෙන්න ඔබට ගැලපෙන තැන. ඉතින් චන්දන, මිහිලිය දේපළ වෙළඳාම මෙන්න අවුරුදු තෑග්ග. ඒක හරි මාලක. දැන් අපි කිව්වනේ මේ බක් මාසේ තෑගි කීපයක්ම දෙන ඒ අතර තියෙන සුවිශේෂී තෑග්ගක් තමයි විදියට තමයි මේ නිවස හඳුන්වලා දෙන්නේ. මූලික වශයෙන්ම අපි බලන්නේ මාලක ආයතනයක් විදියට මේ බදුල්ලට දුර බැහැරින් පැමිණෙන ජනතාවට හැමදාම කුලී නිවාසවල හැමදාම අනුන්ගේ තැන්වල ඉන්න අය ඉන්නවා. ලොකු කුලියක් ගෙවනවා මාසෙකට. ඒක ඇත්තටම එයාට දරා ගන්නත් බැරි තරම්. ඒතර බැංකු ලෝන් එකක් ගන්න අපහසුයි. ඒතර අපි කියන්නේ මූලික කොටසක් දීලා පදිංචිය ලබාගෙන පොලී රහිතව වාරිකයක් විදියට මාසිකව ගෙවාගෙන යන්න. හොඳ අවස්ථාවක්. ඔබට කුලියට ඉන්නවා නම් මූලික ගෙවීම කරලා වාරික වශයෙන් ගෙවාගෙන යන්න මේ ගේ ඔබට ගන්න පුළුවන්. ඒත් එක්කම චන්දන, දැන් මේ ස්ථාන මේ ප්‍රදේශයට පැය 24ම අඛණ්ඩව ජලය ලැබෙනවා, පානීය ජලය ලැබෙනවා. ඉතින් මං හිතන්නේ එයත් මේ ගන්න අයට බොහොම වාසියක් බවට පත් වෙලා ඔව් මාලක, දැන් සමහර තැන්වල නාගරික ප්‍රදේශවල තියෙන්නේ අර පැය ගානටනේ. නමුත් මේක ටවුන් ලයින් එක එන නිසා ඒක පැය 24ම මූලික ජල පහසුව දෙන. ඒ කියන්නේ මූලිකම අවශ්‍යතාවය විදුලිය, ජලය. අනිත් එක තමයි අර නිවස ඉදිරි පිට තියෙන විශාල ඉඩ ප්‍රමාණය. ඕනම වාහනයක් පාක් කරගන්න. ඒතර ඒ වගේම තමයි නිවසෙන් පිටිපස්සෙත් තියෙන ලොකු ඉඩ ප්‍රමාණයක් තව ඉදිකිරීම එක්ක ඉදිරියට ගෙනියන්නත් පුළුවන්, පිටිපස්සට අරගෙන යන්නත් පුළුවන්. එහෙනම් මෙන්න ඔබට අලුත් අවුරුදු තවත් තෑග්ගක් තමයි මිහිලිය වෙතින් ලබා දුන්නේ. එන්න ඔබ මේ වෙන විටත් ඔබ කුලී නිවසක පදිංචි වෙලා ඉන්නවා නම් මූලික ගෙවීම කරලා ටික ටික ගෙවන්න වටිනා ඉඩමක් නගරයට ආසන්නයෙන් ඔබත් අදම මිලදී ගන්න.